මෙවන විට කුරුණෑගල දිස්ත්‍රික්කයේ දැදුරුවේ ජලාශයේ වඳුරුටු හතරක් විවෘත කරලා තත්පරයට ඝන අඩි 2800ක ධාරිතාවයකින් පහළට ජලය මුදාහරිනවා. කළුතර දිස්ත්‍රික්කයේ අලුගඟේ අතුගඟාවක් වන කුඩාගඟේ ඉහළ පිහිටි කුකුලේකඟ විදුලි බලාගාර ජලාශයේ ගේට්ටු දෙකක් විවෘත කරලා තත්පරයට ඝන මීටර් 150ක ධාරිතාවයකින් පහළට ජලය මුදාහරිනවා තවමත් ඊයේ රාත්‍රියේ සිට. මේ තත්ත්වය නිසා කුඩාගඟේ පහළ විශේෂයෙන්ම බුලත් සිංහල ප්‍රාදේශීය ලේකම් කොට්ටාශය දෙපස පහත් බිම් ජලයෙන් යටවීම තවදුරටත් පවතිනවා. ඊයේ රාත්‍රියේ සිට ප්‍රදේශවල මාර්ග හරහා ගමන් කිරීමේදී විශේෂයෙන්ම සැලකිලිමත් විය යුතුයි. ඒ වගේම පාරින්ද නුවර ප්‍රාදේශීය ලේකම් කොට්ටාශය තුළ මගුරුගඟ පිටාර මට්ටමක පවතින මේ තත්ත්වය සම්බන්ධයෙන්වත් දැඩි සැලකිල්ලකින් කටයුතු කළ යුතුයි. ඒ වගේම කළුගඟේ ඉහළ දාලා ප්‍රදේශවලට අද දිනය තුළ විශාල වර්ෂාවක් ඇති වුවහොත් තා පහසුවෙන් ගංවතුර තත්ත්වයකට ළඟා වීමේ අවදානම් පවතින නිසා පහත් බිම් අවට පදිංචි මහජනතාව තවදුරටත් දැඩි අවධානයකින් විමසිල්ලකින් පසු යුතුයි.